මෙවර ප්‍රථම ස්ථානය පුදුම සහගත ලෙස එකම පවුලේ අයියා සහ නංගි දිනාගෙන ඇත. ඔයාගේ දුව නම් හරිම ලස්සනයි. හරිම ස්මාර්ට් ගර්ල්. දුව විතරද? ඇයි පුතත් හැන්ඩ්සම් නේ? බියුටි ක්වීන් උත් වෙලා ඇකඩමියේ වැඩිම ලකුණුත් ගත්තේ කොහොමද? ඇයි තවත් දෙයක්, මේ ළමයා තමයි අඩුවෙන්ම නිවාඩු අරන් තියෙන්නේ. හරිම නිරෝගී දරුවෙක්. මොකද්ද මේ සුපිරි රහස? අපිටත් කියන්නකෝ. මෙන්න මේක තමයි රහස. සැෆ්‍රන්, කහ, ඉඟුරු, කුරුඳු, මී පැණි ඇතුළු තවත් නැවුම් ස්වභාවික ශාක සාර රසක් අඩංගු නිරංජන සීක්‍රට් වෙතින් එන සැෆ්‍රන් ගෝල්ඩන් මිල්ක් පේස්ට්. මෙහි ඇති ස්වභාවික රසායනික සංඝටක මගින් සමට රන්වන් පැහැයක් ලබා දෙනවා වගේම නැවුම් කහ ප්‍රමුඛ ස්වභාවික ශාක සාර මගින් මොළයේ ක්‍රියාකාරීත්වයට අත්‍යවශ්‍යම වන BDNF ප්‍රෝටීනය වැඩි වශයෙන් නිෂ්පාදනය කරයි. ඒ වගේම ශරීරයේ ප්‍රතිශක්තිය වර්ධනයටද උපකාරී වේ. Saffron Golden Milk Paste. මං අපේ ළමයිට පුංචි කාලේ ඉඳන්ම හරිම විශ්වාසයෙන් දෙන්නේ. හැමදාම උදේට බොන කිරි වීදුරුවට එක තේ හැන්දක් එක් කරා නම් හරි වෙයි. කෙටි කලකින් ප්‍රතිඵල ලබා ගන්නත් පුළුවන්. රන්වන් සමකට ප්‍රතිශක්ති වර්ධනයට උදෑසන කිරි වීදුරුවට එක තේ හැන්දයි. නිරංජන සීක්‍රට් වෙතින් එන සැෆ්‍රන් ගෝල්ඩන් මිල්ක් පේස්ට් සෑම ගෙදරකම තිබිය යුතුම ස්වභාවික නිෂ්පාදනයක්.